Library functions in C are inbuilt functions which are called grouped together and placed in a common place called by library. එතකොට inbuilt functions ඊට පස්සේ ඒකේ ගොඩක් දේවල් group කරලා හදලා තියෙන place එකක් තමයි අපි ඔය කියන library. library එකක් ගත්තා මම introduction එකේදී පොඩ්ඩක් පැහැදිලි කරා library එක ඕනම පොතක් එහෙම නැත්නම් normal අපි library එකක් ගැන කතා කරද්දී මේ වගේ ඕනම දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඒක සයන්ස් වලින් වෙන්න පුළුවන්, මැත්ස් වලින් වෙන්න පුළුවන්, ටෙක්නොලොජි වලින් වෙන්න පුළුවන්, ඊට පස්සේ ලෝකේ ගැන වෙන්න පුළුවන්, නවකතා ගැන වෙන්න පුළුවන්. මේ වගේ ඕනම දෙයක්. ඒ හැමදේම දාලා එක තැනක් තමයි හදලා තියෙන්නේ පුස්තකාලය කියලා. එහෙම නැත්නම් ලයිබ්‍රරි. එතකොට අපි මේකෙදිත් කතා කරද්දී ඔය කතා කරන ලයිබ්‍රරිය තුල මැත්ස් වලට අදාළ දේවල්, ෆයිල් හැන්ඩලින් වලට අදාළ දේවල්, ඊට පස්සේ කොමන් අපිට ඕනේ දේවල්, තව වෙන වෙන එක එක ප්‍රොසෙස් වලට අදාළව පාවිච්චි ගන්න පුළුවන් දේවල් ඔක්කොම දාලා හදලා තියෙන එක තැනක් තමයි ලයිබ්‍රරි කියන්නේ. එතකොට මේකෙදිත් ඒක ඒ විදිහටම තමයි. Each library function is C performs specific operation. අපි වෙන වෙනම library පාවිච්චි කරනවා. standard input output header file එක පාවිච්චි කරලා ඒකෙදි පාවිච්චි කරන එහෙම නැත්නම් perform කරන වෙනම specific operation ටිකක් තියෙනවා. maths.h එක පාවිච්චි කරලා පාවිච්චි කරන වෙනම operation ටිකක් තියෙනවා. මේ වගේ තියෙනවා. We can make use of these library functions get together predefined output instead of writing our own code to get those output. මේ functions අපිට පාවිච්චි කරලා සරලවම අපිට අපේ program එකේ ඕනම දෙයක් සිද්ධ කරගන්න පුළුවන්. These library functions are created by the person who designed and created C compiler. එතකොට අපි දන්නවා මේක ඔයාලට පුදුලා තමයි මේ දේවල් define කරලා තියෙන්නේ. එතකොට standard library functions අපිට අඳුර ගන්න පුළුවන් වෙන්නේ .h කියන extension එකෙන් තමයි මෙයාලා අපි include කරන්නේ include stdio.h ඊට පස්සේ maths.h මේ වගේ බලා ගන්න පුළුවන්. variable scope එක. මේකත් මම කව වැදගත් අනුමාත්‍රකාවක් කියලා. මේකෙදි කතා කරන දේවල් ටිකක් තියෙනවා ප්‍රධාන වශයෙන්. local variable කියන්නේ මොනවද? global variable කියන්නේ මොනවද? formal parameters කියන්නේ මොනවද? මෙන්න මේ තුන. එතකොට local variable ගත්තම normally ඊළඟ example එක ගිහලා පැහැදිලි කරන්න. දැන් මේ තියෙන්නේ normal අපේ අපි type කරගන්න program එකක්. හරි මෙතන දාලා තියෙන example එක තියෙන්නේ C++ වල එකක් ගැටලුවක් නැහැ. C++ example එකක් තියෙන මෙතන. ඒක මොනවා වුණත් ගැටලුවක් නැහැ. මොකද අපි කතා කරන්නේ variable scope එක ගැන. එතකොට global සහ local මේ දෙක තමයි ප්‍රධාන වශයෙන් කතා කරන්නේ. ඊට පස්සේ formal parameters වෙනවා අපි කතා කරනවා. මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් මම මේක අපේ මේකෙදි පැහැදිලි කරන්නම්. හරි මෙන්න මේ අපේ main program එක ඇතුලේ දාලා තියෙනවා integer x ඊට පස්සේ integer y මේ වගේ variable දෙයක් හදලා තියෙනවා. එතකොට ඔයාලට පේනවා මෙයාලගේ block එක තියෙන්නේ මෙන්න මේ සීමාව විතරයි. ඒ කියන්නේ integer x සහ integer y කියන දෙන්නට සවායි වෙන්න පුළුවන් location තමයි මේ තියෙන්නේ. මේ සීමාවෙන් පිට ගියපු ගමන් මෙයාලව අඳුරන්නේ නැහැ compiler. මේ සීමාවෙදි විතරයි මෙයාලා කවුද කියලා තියෙන්නේ. මේ සීමාවෙන් පිටට ගියපු ගමන් මෙයාලව අඳුරන්නේ නැහැ. මේවා errors වෙනවා. එතකොට local variables කියලා කියන්නේ ඔන්න ඔය වගේ දෙයක්. මේ වගේ function එකක block එකක් ඇතුලේ. ඒක main function එක වෙන්න පුළුවන්. තවත් අපි හදන function එකක් වෙන්න පුළුවන් මොකක් හරි. මේ වගේ locally එහෙම නැත්නම් ඒ scope එකට විතරක් වැඩ කරන විදිහට අපි හදලා තියෙනවා නම් මේකට අපි කියනවා local variable එකක් කියලා. local market එක කියන එක ඔයාලා අහලා තියෙනවනේ. local market එකේ තියෙන්නේ සාමාන්‍යයෙන් එදිනෙදා දැන් අපේ රටේ තියෙන මාකට් අපි ලෝකල් මාකට් විදිහට කතා කරන්න පුළුවන් ඕනම දෙයක්. ග්ලෝබල් මාකට් එකක් වෙන්නේ නැහැනේ සාමාන්‍යයෙන් අපේ රටේ තියෙන දෙයක් අපි කතා කරන්නේ. ග්ලෝබල් කියපුවම ලෝකෙටම විවෘත වෙලා වගේ තියෙන එකක්. එතකොට අපි අපනයනය කරන දේවල් අපිට කියන්න පුළුවන් ග්ලෝබල් මාකට් එකට තමයි අපි දෙන්නේ කියලා.
හැබැයි අපේ රට ඇතුළෙම හදලා රට ඇතුළෙම බෙදා හරින දේවල් අපිට කියන්න බෑ ග්ලෝබල් කියලා. ඒක වෙන්නේ ඔන්න ඔය කියන ලෝකල් මාකට් එක තුල. හරි. ඒ වගේම තමයි ස්කෝප් එක කතා කරද්දිත් අපි ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකට ඇවිල්ලා ලෝකල් වේරියබල්ස් ක්‍රියාත්මක වෙන්නේ සීමාවක් එක්ක යම්කිසි බ්ලොක් එකකට යටත්ව. ග්ලෝබල් වේරියබල් කියපුවාම එයාට ඕන තැනක ඕන විදිහකට වැඩ කරන්න පුළුවන්. එතකොට ග්ලෝබල් වේරියබල් එකක් හදලා පෙන්නවුවොත් integer b සමානයි 100යි. මේ තියෙන්නේ කිසිම ෆන්ක්ෂන් එකකට මෙයාව දාලත් නැහැ. ඊට පස්සේ මෙයා නිකන් එළියේ තියෙන්නේ. නිකම්ම එළියේ තියෙන්නේ. එතකොට මෙයා ග්ලෝබල් වේරියබල් එකක්. ඔය තියෙන ග්ලෝබල් වේරියබල් එක මේ තියෙන ලෝකල් වේරියබල්ස්. එතකොට ලෝකල් වේරියබල් වැඩ කරන්නේ මේවා ඇතුලේ විතරයි. එතකොට ග්ලෝබල් නම් මේ ඕන එකක වැඩ කරන්න පුළුවන් වෙන්න ඕන කියලා ඔයාලා දන්නවා. දැන් අපි හිතමු මේක ඇතුලේ තියෙනවා මෙයා මම x කරන්න ලේසියට x ට වැලියු එකක් දීලා නැහැ. ඊට පස්සේ y මේ විදිහට 40 කියලා දාලා තියෙනවා. අපි බලමු මොනවද එන අවුට්පුට් කියලා. 16යි 40යි. මම x අයින් කරා එතනින්. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අවුට්පුට් ගන්න මැසේජ් එකේදී printf මැසේජ් එකේදී මේ ෆන්ක්ෂන් එක ඇතුලේ මම දාගෙන නැහැ කොහෙවත් x කියලා වේරියබල් එකක්. හැබැයි පිටින් දාගෙන තියෙනවා. මෙයා ඉන්නේ මෙයාගේ සීමාවට එළියෙන්. දැන් සීමාව ඇතුලේ ඉන්න කෙනා තමයි y කියන්නේ. y ගේ වැලියු එක කොහොමද අපි දන්නවා 40යි කියලා එනවා. x ගේ වැලියු එක 100 කියලා එන්න නම් මෙතන මේක අපි හදලා නැහැ. ඒ වුණාට ග්ලෝබල් විදිහට අපි කිව්වා හදලා තියෙනවා කියලා. ග්ලෝබල් නම් ඕන තැනකට ඇක්සස් කරන්න පුළුවන්. ඕන තැනකට ඇක්සස් කරන්න පුළුවන් නම් දැන් මෙතන x කියලා වේරියබල් එකක් තිබ්බේ නැතත් මෙයාගේ x කියලා අපි වෙනම හදලා තියෙනවා පිටින්. ග්ලෝබල් විදිහට හදලා තියෙනවා. එහෙනම් ග්ලෝබල් එකේ වැලියු එකත් එක්ක මෙයාව බලා ගන්න පුළුවන්. එතකොට තමයි අපිට 100 කියන වැලියු එක මේ විදිහට අවුට්පුට් එන්නේ. දැන් මෙතන x සමානයි 10යි කියලා තියෙනවා නම් මේ අවස්ථාවේ මේක රන් කරලා බැලුවොත් එහෙනම් බලා ගන්න වෙන්නේ 10යි 40යි කියලා. ග්ලෝබලි අපි හදලා තිබ්බත් x කියලා වේරියබල් එකක්. දැන් ඔයාලා දන්නවා ඩෙන්ටිෆයර් දැන් අපි වේරියබල් හදද්දි එකම නේම් එකෙන් හදන්න බෑ. හැබැයි මේ දෙකේම තියෙන x කියලාම තමයි තියෙන්නේ. කිසිම වෙනසක් නැහැ. හැබැයි ස්කෝප් දෙක වෙනස්. මෙයා ලෝකල්, මෙයා ග්ලෝබල්. එතකොට මේ දෙන්න ක්‍රියාත්මක වෙන විදිහත් වෙනස්. එතකොට මේ වගේ බ්ලොක් එක වැඩ කරද්දී ලෝකල් එකට ප්‍රමුඛතාව දෙනවා. ඒ කියන්නේ ග්ලෝබල් එක ක්‍රියාත්මක වෙන්නේ ලෝකල් එක්කෙනෙක් හිටියේ නැත්නම් විතරයි එයා එතෙන් එන්නේ. බැරි වෙලා හරි ලෝකල් එක්කෙනෙක් ඉන්නවා නම් ලෝකල් එක්කෙනාට ප්‍රමුඛතාව දීලා මෙයා ඒ අවස්ථාවේදී ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඔන්න ඔය විදිහට තමයි ග්ලෝබල් ස්කෝප් එක සහ ලෝකල් ස්කෝප් එක කියන කොටස් දෙක ක්‍රියාත්මක වෙන්නේ. එතකොට මේ ෆන්ක්ෂන් එක වෙන්න ඕනේ වෙන ෆන්ක්ෂන් එකක් කතා කරත් එයාගේ ඇතුළේවත් මෙයාගේ x වල හැසිරීම වෙන්නේ ওই විදිහටම තමයි. ඒක පැහැදිලි මේ අපි කතා කරා වගේම තමයි ඒක තියෙන්නේ. වෙනසකට ඕනනම් තව ෆන්ක්ෂන් එකක් අලුතෙන් හදලා එයාගෙත් ඔය වගේ x print කරලා බැලුවොත් මේ වැලියු එක ගෙනා බලා ගන්න පුළුවන්. මොකද මේන් ෆන්ක්ෂන් එක කියලා වෙනම දෙයක් නෙමෙයි. වෙනම ෆන්ක්ෂන් එකක් හදුවත් ඔය process එකම තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඊට පස්සේ ඔය කියන කොටස් ටික තියෙනවා formal parameters ගත්තම parameters කියන එක මම මේක පැහැදිලි කරන්න යනවා white board එකට චුට්ටක්. parameters මේක බෙදෙනවා ප්‍රධාන කොටස් දෙකකට. actual parameters formal parameters මේ විදිහට කොටස් දෙකකට බෙදෙනවා. එතකොට
actual parameters formal parameters කියලා කොටස් දෙකකට බෙදනවා කිව්වා. actual කියන්නේ සාමාන්‍යයෙන් අපි actually කියලා කියන්නේ ඇත්තටම වගේ කියන meaning එකක්. formal කියලා කියද්දී සාමාන්‍යයෙන් කියන්නේ නාමිකව. එහෙම නැත්නම් නිකන් නමට විතරක් වගේ පාවිච්චි කරන එක තමයි formal කියලා කියන්නේ. එතකොට මේ parameters ගැන කතා කරන්නේ. parameters කියන්නේ මොනවද කියලා ඔයාලා දන්නවා දැන්. මම function එකක් හදනවා මේ විදිහට integer hello integer a integer b ඔය විදිහට තියෙනවා. මේ දෙන්නට values අපි ආදේශ කරද්දි යවන්නේ hello එක්ක මේ විදිහට පුළුවන්. එහෙම නැත්නම් integer a සමානයි 10යි b සමානයි 20යි කියලා හදලා තියනවා වෙන්න පුළුවන්. එතකොට අපි මෙතනින් පාස් කරන්නේ a ගේ b ගේ කියලා මේ විදිහට. එතකොට a ගේ value එක යනවා a ට b ගේ value එක යනවා b ට. එතකොට මේ විදිහට values අපි පාස් කරද්දී මෙතන තියෙන එකම තමයි මේ විදිහට පාස් කරන්නේ. මේ තියෙන්නේ අපි ඇත්තටම හදලා තියෙන variable දෙක. එහෙනම් මේ තියෙන actual variables. එහෙම නැත්නම් මෙතනත් අපි පාස් කරලා තියෙන්නේ actual parameters. actual parameters. formal කියලා කියන්නේ මෙන්න මෙතන අපි හදලා තියෙන දේවල්. variable දෙක. මෙතන ඕනනම් අපිට a කියලා b කියලා නැතුව xy කියලා උනත් දාගන්න පුළුවන්. x y ගැටලුවක් නැහැ. කොහොම දාගත්තත් a ගේ value එක මෙතෙන් x ට යනවා b ගේ value එක y ට යනවා. එතකොට මෙතන 10 කියලා එක එනවා මෙතන 20 කියන එක එනවා. අපේ process එක normally ඒ විදිහට වැඩ කරනවා. ඊට පස්සේ මේවට අපි එතකොට කිව්වේ formal parameters. actual parameters formal parameters. එතකොට parameters ඔය වගේ ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා actual සහ formal කියලා. actual කියන්නේ අපි ඇත්තටම පාස් කරන values. formal කියලා කියන්නේ එයාලව ගන්න අපි නාමිකව පාවිච්චි කරලා තියෙන name දෙක. එහෙම නැත්නම් parameters දෙකක් හෝ තුනක් හෝ එකක් හෝ තියාගෙන ඉන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි කතා කරා එතකොට local variable එක, global variable එක, formal parameters මේ වගේ. header files අපි මේ විදිහට පාවිච්චි කරනවා ප්‍රධාන වශයෙන් ආකාර ටිකක්. මීට වඩා තව තියෙනවා. අපි ප්‍රධාන වශයෙන් පාවිච්චි කරන මේ වගේ දේවල් ටිකක් stdio.h එක standard input output header file එක, sonio.h එක console input output header file එක, string.h එක string related දේවල් කරගන්න එක, stdlib standard library function එක, math.h එක maths වලට අදාළව related functions include කරලා තියෙන්නේ ඔන්න ඔය කියන header file එක තුල. ඊට පස්සේ four types of user defined functions. අපි දැන් user defined function හැදෙන්නේ කොහොමද කියලා කතා කරා. දැන් එතකොට ඉගෙන ගන්නවා user defined functions ප්‍රධාන ආකාර හතරක් තියෙනවා. ඒතර මේ ආකාර හතර පොඩි පොඩි දේවල් ටිකකින් තමයි වෙනස් වෙන්නේ. එතකොට දැන් user defined function එකේ දේවල් ඔක්කොම පැහැදිලි කරා කලින් එතකොට මේ දේවල් එක්ක සරලව මේකේ මොකද්ද කියන්නේ කියලා තේරුම් ගන්න පුළුවන්. Function with no parameters and no return, function with no parameters and a return, functions with parameters and no return, functions with parameters and a return. මොකද්ද මේ no parameters and no return කියනවා, no parameters and a return කියනවා, parameters එක්ක සහ return එක නැතුව කියලා කියන ඊට පස්සේ parameter තියෙනවා return එකකුත් තියෙනවා මේ වගේ කියනවා. දැන් මේ කියන්නේ function එකකට දාලානේ. දැන් මේ දාලා තියෙන example එකේ ඔයාලට බලා ගන්න පුළුවන් parameter තියෙනවා නම් වරහන් ඇතුලේ කමා වලින් separate කරලා මේ විදිහට parameters බලා ගන්න පුළුවන්. මේ තියෙන parameter තියෙන එක. මේකේ මාතෘකාව තියෙන functions with parameters and a return. ඒ කියන්නේ parameter
තියෙනවා return උත් තියෙනවා. මේ තියෙන return එක මේ තියෙන parameters. ඔය විදිහට අපිට declare කරන්න පුළුවන්. ඊට පස්සේ functions with no parameters and no return. එතකොට parameter මොකුත් නැහැ return මොකුත් නැහැ. return එකක් නැත්නම් කෙලින්ම අපිට print එකක් දාලා output එකක් ගන්න පුළුවන්. parameter නැහැ කියන්නේ මේ විදිහට parameter ඇතුලේ his. return එකක් නැහැ කියන්නේ return කියන එක දාලා නැහැ. return කියන keyword එක පාවිච්චි කරලා නැහැ. ඊට පස්සේ function with parameters and a return. no parameters and a return. එතකොට parameter ඇතුලේ his හැබැයි return එකක් තියෙනවා. ඕකට අපි කියනවා function with no parameters and return. return එකක් සහිත parameter රහිත. ඊට පස්සේ අවසාන එක function with parameters and no return. parameter එක සහ return එකක් නැතුව. parameters තියෙනවා. දැන් මේකේ return එකක් බලා ගන්න නැහැ. ඒ වෙනකොට printf එකක් තියෙනවා. ඔන්න ඔය වගේ ආකාර හතරක් තමයි ප්‍රධාන වශයෙන් තියෙන්නේ. parameter තියෙන return තියෙන එකක් තියෙනවා. parameter එකක්වත් නැති return එකක්වත් නැති එකක් තියෙනවා. එතකොට දෙකක් ඉවරයි. ඊළඟට තියෙන්නේ parameter තියෙනවා return නැහැ. 3යි. ඊට පස්සේ අවසාන එක return තියෙනවා parameter නැහැ. ඔන්න ඔය ටික තමයි වෙනස් වෙන්නේ. function වල භාවිතයන් ගැන කිව්වා reusability එකයි code වල optimization එක එහෙම නැත්නම් abstraction එක. ඊට පස්සේ ඔයාලට ප්‍රශ්න වගේක් දාලා තියෙනවා function පාවිච්චි කරලා ඔන්න විසඳන්න. මේ දේවල් ඔයාලා තනියම පාවිච්චි කරලා function define කරලා output ගන්න බලන්න.